අද මම ඇවිල්ලා ඉන්නේ මහනුවර දිස්ත්‍රික්කයේ පූජාපිටිය ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ බොක්කාවල මේක කොහෙද පහළ හිඟුල්වල ග්‍රාම සේවා වසමට. අද මා එන විට මුළු ගමේම ගොඩක් මේ අවතැන් වෙලා තියෙනවා කුණාටුවෙන්. ඒ වගේම ඇලි පාත් වෙලා තියෙනවා, ගෙවල් වල බිත්ති ගිහිල්ලා තියෙනවා, මෙතනින් අයින් වෙන්න කියලා තියෙනවා. මේ ඒ වගේ ප්‍රශ්න ගොඩාක් තියෙනවා මේ ගමේ. පවුල් කීයක් විතර ඉන්නවද මහත්තයා? පවුල් 15ක් විතර ඉන්නවා. පවුල් 15ක් විතර අවතැන් වෙලා ඉන්නවා. ඒ වගේම මිනිස්සු කී දෙනෙක් විතර ඇද්ද මේ පවුල් 15? සාමාන්‍ය ගෙදර එක පස් දෙනා ගානේ ඊට වැඩි ඉන්නවා. 60ක් විතර. 60ක් 70ක් වගේ හිතාගමුකෝ. හරි. එතකොට මේ වෙනතුරු මොනවද ඔයාලට මේ ගමේ අවතැන් සිද්ධි සම්බන්ධව මොනවා හරි වැඩසටහනක් තියනවද මෙහි ගමේ? එහෙම නම් තාම නෑ නේද? තාම මොනවත් නෑ. අර ඔව්. මොකද පූජාපිටියේ ප්‍රාදේශීය ලේකම්තුමිය විධිමත් වැඩපිළිවෙලක් යොදලා තියෙනවා මේකට. ග්‍රාම සේවක ග්‍රාම සේවක මහත්තයා ප්‍රාදේශීය ලේකම් කාර්යාලයෙන් ඔය බැහැලම වැඩ කරනවා. හරිද? නමුත් එයාලටත් බැරි දේවලුත් තියෙනවානේ. හරිද? ඒක නිසා මේ අපි බලමු, මටත් පුළුවන් සහයෝගයක් මම බලාපොරොත්තු වෙනවා ඔබතුමාලාට දෙන්න. මේ පුළුවන් ආකාරයෙන්. එතකොට මේ ගමට ආහාර තියෙනවද මේ වෙලාවේ? ආ ඉතින් මේ ඔක්කොම ඉතින් අසරණ වෙච්ච කට්ටිය තමයි මේ ඉන්නේ ඔක්කොම. ඔව්. එතකොට වියලි සලාක අවශ්‍යයි. ඔව් අවශ්‍යයි. ඔව්. වෙන මොනවද ඔයාලට අවශ්‍ය? දැන් තිබු හැම දෙයක්ම අවශ්‍ය තමයි ඉතින් නේද? නෑ කියන්න මේ බෑ. පස් කඳු අරන් අරගන්න ඇද ගන්න JCB එකක්වත් දාලා පස් ටිකක් පස් ඇද ගන්න ඕන. ගෙවල් වල. ඔව්. ඇලි බැලි ඇද ගන්න ඕනේ. ඔව්. වතුර ලයින් ටැප් මේ මේවා නෑ මොනවද වතුර ටැංකි එහෙම ඔක්කොම යට වෙලා කුඩු වෙලා තියෙන්නේ. ඔව්. ඔව්. ඒක තමයි අපිට කරගන්න තියෙන්නේ. එතකොට දැන් ගෙයක් අයිනේ JCB දාලා අපිට වැඩ කරන්න බෑනේ. ඔව්, ඔව්, හරිද? ඔව්, ඔව්. බෑනේ. ඔව්, මනුස්සත්ව ඇලි මේවත් පාත් කරන්න වුණාම ගෙවල් පිටිපස්සේ ඔව්, ඔව්. යන්න බෑනේ. බෑ, බෑ. මනුස්ස ක්‍රමයෙන්වත් කරගන්න උදව්වක් අපට ඕන. මෙහෙට තියෙන අවශ්‍යතාවයන් තමා මේවා. හරිද? හැකි කවුරු හරි ඉන්නවා නම් මේ ගෙවල් පිටිපස්සේට ඇලි පාත් වෙලා තියෙනවා. ඔව්. අන්න ඒවා ස්වේච්ඡාවෙන් ඔව්. සුද්ධ කරලා දෙන්න සහභාගි වෙන්න පුළුවන් නම් ලොකු දෙයක්. අනිත් එක තමා හැකි අයුරින් වියලි සලාක ආහාර ඔව්, ඔව්. ද්‍රව්‍යයන් වලින් සහයෝගය ලබා දෙන්න කියලා මගේ ලෝක වාසී තව රැකියාවකටත් යන්න දෙන්න බෑ අපිට. හිතවතුන්ට කියනවා. ඔව්. එතකොට අනිවාර්යෙන් මහත්තයා ග්‍රාම සේවා නිලධාරීතුමාගේ ටෙලිෆෝන් නම්බර් එක කියන්න. 076යි 817යි 69යි 78. හරි. ඒක තමා මේ ප්‍රදේශයේ ඉන්න ග්‍රාම සේවා නිලධාරීතුමියගේ නම තමා හර්ෂණි. මෙතුමිය කිව්වා ටෙලිෆෝන් නම්බර් එක. එතුමියත් එක්ක සම්බන්ධ වෙලා උපරිම පුළුවන් අයුරින් සහයෝගයක් ලබා දෙන්න. ඒ වගේම මේ ප්‍රදේශය ඇවිල්ලා මහනුවර දිස්ත්‍රික්කයේ පූජාපිටිය ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ උඩවලත්තංග උඩවලත්තංග පාර. පාර. පහළ හිඟුල්වල උඩවලත්තංග පාර. උඩවලත්තංග පාර නිවසල් ටික තමයි අලාවගෙන තියෙන්නේ. පාරේ තියෙන නිවස් ටික තමයි මේ අවතැන් වෙලා තියෙන්නේ. පහක් තියෙන්නේ හොඳට. ඔව්. මෙතුමාගේ නම්බර් එකත් අපි සඳහන් කරන්නම්. මේ ග්‍රාම සේවක නෝනාගේ සහ මෙතුමාගේ නම්බර් එකත් අපි සම්බන්ධ කරන්නම්. ඔබතුමාලා මේ ඒ සම්බන්ධව කටයුතු කරගෙන යන්න මට පුළුවන් උදව්ව මං කරා. හරිද? මගේ මනෝ DTV channel එකේ මං මේක දානවා. මේ ඒ අයුරින් කතා කරයි කවුරු කවුරු හරි. ඔයාලා කතා බහ කරගෙන හෘද සාක්ෂියට එකඟව වැඩ කරගෙන යන්න. මේ වෙලාවේ අනිත් මිනිස්සුන්ටත් හරි අමාරුයි. මහත්තයා නම්බර් එක කියන්න. 076යි 076යි 880යි 880යි 40යි 40යි 33. 33.. ඔබ සැමට තෙරුවන් සරණයි..